wanna see you. I don't wanna hear you tonight. I don't wanna fight you. But if I lay down and I play dead and I stay dead, maybe you'll get sick of being the monster out of my head, under my bed. Think you're something out of my nightmares, standing right there. But if I lay down and I play dead and I stay dead, then will you get bored of killing me? Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me. සියලුම දෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක් ෂෝ 9 වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා අපේ Telegram group එකට join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් කොහොමද ගොඩක්ම ලේසියෙන් එක ක්ලික් එකකින් හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ Play Store app එකට යන්න. Play Store app එකට ගිහිල්ලා මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ මිලා කට් කියලා ඔයාලා මේක search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ app එකක් එයි. ඔයාලා මේ app එක ඔයාගේ phone එකට download කරගන්න. එහෙම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ ඇප් එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ මෙන්න මෙතනින් එයි මේ වගේ ඇග්‍රි කියලා එකක් දෙන්න. ඔයාලා මෙන්න මේ ඇග්‍රි කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒ විදිහට ඔයාලා ඇග්‍රි කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් ටිකක් එනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ඇනිමේෂන් කියලා එකක්. ඒ වගේම මෙතන තියෙනවා TikTok කියලා එකක්. මෙතන තියෙනවා lyrics, love, effect. මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් කැමති ටෙම්ප්ලේට් මෙන්න මෙතන තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයාලා කරන්න ඕනේ මම එකක් හදන විදිය කියලා දෙන්නම්. ඒ විදිහට මේ වගේ වීඩියෝ එකක් හදාගන්න එක විතරයි. මම මෙන්න මෙතනින් hot කියන එක උඩ ටච් කරලා මේ විදිහට මෙන්න මේ ටෙම්ප්ලේට් එක ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක උඩට කරන්න කියනවා. මෙන්න මෙහෙම. ඒ විදිහට උඩට කරද්දී ඔයාට බලා ගන්න පුළුවන් ටෙම්ප්ලේට් මෙන්න මේ විදිහට මාරු වෙනවා. ඒ වගේම ඔයාට තව දෙයක් කියන්න ඕනේ මෙන්න මේකේ watermark එකක් හිටිනවා. ඒ watermark එක අයින් කරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකේ අන්තිමට කියලා දෙන්නම්. ඔයාලා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මම මෙන්න මෙහෙම ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරගත්තා. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ use preset කියලා එකක්. ඔයාලා මෙන්න මේක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මේ වගේ Hellow කියලා එකක් දෙන්න. ඔයාලා මෙන්න මේ Hellow කියන එකට ටච් කරගන්න. ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික තමයි මෙතනින් පෙන්වන්නේ. ඔයාලා මෙතනින් ෆොටෝස් 4ක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. එහෙම සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ OK කියලා බටන් එකක්. ඔයාලා මෙන්න මේ OK කියන එකට ටච් කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝස් ටික මෙතනට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ උඩින් තියෙනවා එක්ස්පෝර්ට් කියලා එකක්. ඔයාලා මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක උඩ ටච් කරලා මේක ඔයාගේ ෆෝන් එකට එක්ස්පෝර්ට් කරගන්න. මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 720p කියලා මෙන්න මෙතනින් ඇවිත් තියෙනවා. ඔයාලා ඒක සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන මේ save කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ මේක මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකට save වෙනවා. හැබැයි මේකේ watermark එකක් තියෙනවා. ඒ watermark එක අයින් කරන විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. ඒ විදිහට export වුණාට පස්සේ මෙන්න මේ OK කියන එක දීලා මෙතනින් අයින් වෙන්න. මම මේ විදිහට මෙතනින් අයින් වෙනවා. ඒ විදිහට අයින් වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ Play Store එකට එන්න. Play Store එකට ඇවිත් video eraser කියලා මේ එහා පැත්තෙන් වැටෙන විදිහට search කරගෙන ඒක ඔයාලා ඔයාගේ phone එකට download කරගන්න. එහෙම download කරගෙන මෙන්න මේ විදිහට මේක open කරගන්න.
ඒ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තැනක් ඕපන් වෙයි. ඔයාලා කරන්න ඕනි මෙතන තියෙනවා remove watermark from video කියලා එකක්. ඔයාලා මෙන්න මේ remove watermark from video කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා හදපු වීඩියෝ එක මෙන්න මෙතන ඇති. අන්න ඒක සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට ඒක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් මෙන්න මේ වගේ මිලා කට් කියලා මෙතනින් ඇවිත් තියෙන watermark එකක්. අන්න ඒක උඩට මෙතන තියෙන මේක අරගෙන මෙන්න මේ විදිහට watermark එකේ size එකට ඒක උඩින් තියාගන්න. එහෙම තියාගෙන මෙතන තියෙන මේ done කියන බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් 100ට 100ක් වෙනකන් කවුන්ට් වෙනවා. ඒක කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඔයාලා මෙතනට වෙලා පොඩ්ඩක් වෙලා ඉන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අර watermark එක මෙන්න මේ වීඩියෝ එකෙන් මේ විදිහට remove වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ save to phone album කියන එක උඩ එකපාරක් ටච් කරගන්න එක. ඒක ටච් කරගත්තට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකට සේව් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අර මම කලින් පෙන්නපු ඇප් එකෙන් කැමති ඕනිම ටෙම්ප්ලේට් එකක් දාලා ලස්සන වීඩියෝ එකක් හදාගෙන ඒකේ තියෙන watermark එක මේ විදිහට remove කරගෙන TikTok, Facebook ඒ වගේ ඕනිම social media එකක share කරගන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක්. මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. But if I lay down and I play dead and I stay dead, then will you get bored of killing me? Silhouettes of you are like a taunt. Never really know just what you want.